මට එක කාරණයක් කියන්න තියෙනවා. මේ අවස්ථාවේදී මම මේ පක්ෂයට පොඩ්ඩක් මේ අවස්ථාවේදී මේ නවත්තන්න බෑ. නෑ නෑ මම සර් මේ පක්ෂයට කැපවීමක් කරපු කෙනෙක් සර්. ගරු නායකතුමා එතකොට අද රාජිත අහම සර් යාව ලොකු කරගෙන තනියෙන් වැඩ කරනවා. මේක දෙන්න. බරපතල වරදක් නේ. ඉතුරු මෙතන ඉන්න අපි සියලු දෙනාටම ඒ සඳහා පත්වීම ලබා දෙනවා. නායකතුමා ජනාධිපතිතුමා අකලවත්ත පත්වීමට අපි විරුද්ධයි. අපි දැන් කරගෙන නෑ සර්, අපි තමයි කරගෙන ගියේ. අපි සර්ට කියන්න වෙන කෙනෙක් නෑ. අපි කරුණාකරලා වාඩි වෙන්න. කරුණාකරලා වාඩි වෙන්න. අපි විරුද්ධත්වය ප්‍රකාශ මේ සර්ට මෙතන වාඩි වෙන්න කිව්වහම වාඩි වෙන්න. වාඩි වෙන්න. ඔබතුමා කියන හරි වහන් වාඩි වෙන්න දැන්. වාඩි වෙන්න. කිසිම ක්‍රමවේදයක් නැතුව අකරතැබ්බ පත් කරලා තියෙනවා. මෙම වැඩපිළිවෙල පළවෙනි ඇදීම හැටියට තවත්.